ආයුබෝවන් ඔබට සුබ දවසක් නිරෝගීමත් දවසක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ප්‍රාර්ථනාවත් එක්ක අපි සුදානම්වත් ඔබත් එක්ක වැඩසටහන ආරම්භ කරන්න බොහෝ කරුණු කාරණා අදත් අපි රැගෙන ආවා ඔබත් එක්ක බොහොම ආදරණීය බෙදා හදා ගන්නට ඒ නිසා අපි ආරාධනා කරනවා ඔබට අපිත් එක්ක රැඳෙන්න කියලා අපි අද පළමු විනාඩි කිහිපේ ඔබත් එක්ක කතා බහ කරන්නේ රන්වන් පැහැති සමකට අවශ්‍ය පරිපූර්ණ පෝෂණ සත්කාරය ලබා දෙන බයෝවිතා නිෂ්පාදනය සම්බන්ධව මතන ඔබ හොඳින්ම දන්නවා දැන් බයෝවිතා නිෂ්පාදන පිළ සම්බන්ධව සහ ඔබ පාවිච්චි කරන වෙනත් පුළුවන් ඒ නිසා මේ ඒ සම්බන්ධව මම හිතන්නේ අමුතුවෙන් ගොඩාක් දේවල් පරිපූර්ණ පෝෂණ සත්කාරයක් ගැන අපි කතා කරන බයවිට පවුලත් එක්ක කවදද ඉතින් ඔබ මේ කතා කරන්නේ අම්මෝ මං හිතන්නේ මගේ පළවෙනි වැඩසටහන 2011ට විතර යන්න වෙනවා ආපස්සට ඉතින් ඒ කාලේ ඉඳන්ම අපි කතා කරේ රන්වන් පැහැති සමකට පරිපූර්ණ පෝෂණ සත්කාර කියලා අපි ටැග් ලයින් එකත් එක්කම ඒ රන්වන් පැහැ ගැනමයි කතා කරේ සහ අපේ නිෂ්පාදනයේ අන්තර්ගත වෙලා තියෙන ඒ අන්තර්ගතයත් ඒ රන්වන් පැහැ ඔබට ලබා දෙන්නම තමයි මේකේ කාරණා දෙකක් මම කතා කරන්න ඕනේ 2011 මම හිතන්නේ මගේ වැඩසටහන් මාලාව කියන්නේ මුල් කාලේදී මම බයෝවිටෙක් එකතුනකොට රන්වන් පැහැ කියන එක බොහෝ දෙනෙක් අතර රන්වන් පැහැ කියන එක ට්‍රෙන්ඩ් එකක් නෙමෙයි හැබැයි සුදු පැහැ වෙන සුදු වෙනවා කියන එක ට්‍රෙන්ඩ් එකක් එතකොට ඒ කාලේ තමයි අපි කිව්වේ ඔය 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 සුදු පැහැ වීම අපිට සුදුසු නැසා ඒක හරිම કૃතිමයි අස්වාභාවිකයි කියන එක සහ ඔබට නිරෝගී විදිහට ඔබේ සමේ උපරිම ලස්සන ගන්න පුළුවන් රන්වන් පැහැ කියන එක ඒ කාරණාව එදා ඉඳන් කිව්වේ එතකොට අද වෙනකොට ඒක අනිත් පැත්ත හැරිලා අද සුදු කියන එක හැමතැනම ප්‍රතික්ෂේප වෙලා තිනවා හැමෝම දැන් ඒ ගැන කතා කරන්න අකමැති වෙලා තිනවා සහ අපි සුදු කියන තැන දැන් ඈත් වෙලා අපි හැමෝම උත්සාහ කරන්නේ නෑ කමක් නෑ මගේ හැමේ තියෙන උපරිම ලස්සන මට ලැබුණාම ඇති කියන තැනට අද හැමෝම කැමති වෙලා සහ රන්වන් පැහැ ගැන අපි හැමෝම එදා කතා කරපු නොකරපු වෙන හැමෝම අද වෙනකොට ඒ සම්බන්ධයෙන් කතා කරනවා ඒක හැබැයි හොඳ දෙයක් හැබැයි ඒක දෙපැත්තක් තියෙනවා එක පැත්තක් තමයි දැන් මං කිව්වා අපේ නිෂ්පාදනය ගැන කතා කරද්දී එදා ඉඳන් ඒ රන්වන් පැහැය ඔබට ලබා දෙන්නට අවශ්‍ය කරන අන්තර්ගතය විතරයි අපේ නිෂ්පාදනයේ තිබුණේ නිකන් හරි අපි රන්වන් පැහැති සමකට පරිපූර්ණ පෝෂණ සත්කාරය කියලා මේ ඔබ සුදු කරනවා කිව්වනම් කවදාවත් අපේ නිෂ්පාදනයෙන් ඔබට සුදු වෙන්න බෑ මොකද මේකේ තියෙන අන්තර්ගතය රන්වන් පැහැති සම ලබා ගන්න अंतर्गत अंतर्गते අපි ප්‍රතික්ෂේප කරා එදා ඉඳන් ඉතින් අද වෙනකොට හැමෝමත් ඒක පිළි අරගෙන හැමෝම රන්වන් පැහැය ගැන කතා කරනවා නමුත් ඔබ සැලකිලිමත් වෙන්න ඔබ ගන්න නිෂ්පාදනය ගැනදී හැමෝම රන්වන් පැහැය ගැන කියන්න පුළුවන් නමුත් එහි අන්තර්ගතේ මොකක්ද ඒ අන්තර්ගතේ පමණයි ඔබව රන්වන් පැහැදි සම ලබා දෙන්නේ ඉතින් ඒ දේවලු දැනගෙන නිෂ්පාදන ගද්දී මම හිතන්නේ සාර්ථකයි अंतर्गत निष्पादन वाल गुडकलावट अभी नितर अंतर्गत वचने की मनोदील बलो विशेष अलुतिंगे कुंकुम संघट अपीकिन ईट अमतर अभी वेलमी अभी सारी अंतर्गत सारी वगैरह विशेष पेहपत्तीमट ईट अमतर फैन कसी पत्ते सारी क्रियाकर विटमीन डी थ्री වගේ දේවල් අන්තර්ගත වීම බීටා කැරොටින් එහෙම මේ දේවල් වල ක්‍රියාකාරීත්වය මත තමයි මේ පැහැපත්වීම රන්වන් පැහැය අපිට ලැබෙන්නේ. ඉතින් මේ රන්වන් පැහැය කියන එක ඊටම වැදගත්. මොකද හේතුව උදාහරණයක් සැෆ්රන් වල ගත්තොත් එහෙම සැෆ්රන් වල තියෙන සංඝටක වලට පුළුවන් අර අපේ හයිපර් පිග්මන්ටේෂන් ඒ කියන්නේ අපේ අඳුරු පැහැය මේ පැහැපත් කරන්න විශේෂ හැකියාවක් තියෙනවා. ඒ වගේම ලිකොරයිස් ගත්තොත් එහෙම වැල්මිසාරේ ගත්තොත් ඒකට විශේෂ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වෙනි ඒ කාරණා නිසා තමයි අපි හැම වෙලේම මේ අන්තර්ගතය ගැන පොඩ්ඩක් බලන්න කියලා කියන්නේ මොකද අද වෙළඳපොලේ ගත්තොත් ඒ සැප්රන් වැල්මි අඩංගු එක නිෂ්පාදනයක්වත් මම හිතන්නේ වෙළඳපොලේ නෑ අතර. ඒක තමයි අතරම දැන් තියෙන මේ ට්‍රෙන්ඩ් එක. හමක් රන්වන් පැහැයක් ලබා ගැනීමට විශේෂයෙන් කුංකුම වගේ දේවල් ඒ වගේම වැල්මි සාරේ වගේ දේවල් ඊටාම වැදගත්.
මතන්නේ මේ ડોක්ටර් සහ මේ සමුද දෙන්නම සදාහන් කළේ බයෝටාවල තිබෙන අන්තර්ගතය සම්බන්ධව මම හිතන්නේ මේක තමයි අතිශය වැදගත් වන්නේ මේ හොඳ අන්තර්ගතයක් තිබෙන එකම නේද ડોක්ටර් මේ මෙතරම් මම හිතන්නේ පාරිභෝගිකින් ගැන ප්‍රතික්ෂේප නොවි වසර ගණනාවක්ම බයෝවිටා නිෂ්පාදනයේ පාරිභෝගිකින් බොහොම ආදරණීය නිෂ්පාදනයක් බවට පත් වෙන ප්‍රධාන හේතුව මේක තිබෙන මේ සුවිශේෂී අන්තර්ගතය ඔව් අනිවාර්යයෙන් මොකද දැන් මමයි සමුද්‍රය අද අපි දෙන්නම 2011 ඉඳලා මේ බයෝවිටාත් එක්ක සම්බන්ධයි කියන්නේ අපි දල වශයෙන් ගතත් අපි අවුරුදු 10ක් එකම पारिभोगी अतलट एंड पुलवा कथाकर कथाकर अंतर्गत मेके तव दुरा कथाकर मेके अनीक मे अतुर्वाबाद अतुर्वाबाद मिथाम अवमाय मनम निष्पादने नेम की अंड बे एत अपेक सीरो पुलवाम बेलवाम विशेष नैकेल की हेतु मेके अदिमात्रा वंग अडंग अभी इताम सली नियमित मात्रा मे के अंतर्गत उदाहरण अभी गत विटमीन सी पे तगत नियमित मात्रा गंडो नम कद वेरी मात्रा फूड सप्लीमेंट गोक प्रश्न अक्नो एवगे मत मई अभी अनी देवल गेम बयोटीन मगे देवल गेकमित मात्रा बिंदु दशम पहा मिलग्राम अड्डू प्रमाण अंतर्गत वेलमी कुंकुम मगे देवल आवट की आट गंड बे कुंकुम गंड पुल आवट भी आट गंड बे नियमित मात्रा प्रमाणित मेमे अडंग कर लिये හොඳයි මේ සමුද්‍ර මේ ડોක්ටර්ත් මම දැන් සඳහන් කළා මේ කුකුම සම්බන්ධව ඔබත් සඳහන් කළා ඒ නිසා මම මේ කන්නබෙන් අහන්න කියලා හිතුනේ මේ මේක මම නෙමෙයි අහන්නේ නිශාමනී හිවපතිර්ණ අහනවා මෙන්න මේ ප්‍රශ්නයක් සඳ ලංකාවේ නෑ අහන්නේ කුකුම වෙනම බිවට කමක් නැද්ද බයෝවිටා ගෝල් සමක් කියලා අහනවා බෙන් ඔව් දැන් ඇයි වෙනම වොන්නේ දැන් අපේ බයෝවැල් මේකේ බයෝවිටා වල කුකුම කියන්නේ සැෆ්රන් අන්තර්ගත වෙලා තියෙනවා නමුත් අපේ සාමාන්‍ය බයෝවිටා පැකට් වේ නම් අන්තර්ගත වෙලා නැහැ නමුත් මෙහෙම එකකුත් තියෙනවා දැන් සැෆ්රන් කියන දේ වෙනම බොන්නට කියලා දැන් අපි දන්නවද දැන් මම නිකන් සැෆ්රන් මලක රේණු ටිකක් අරගෙන මම දන්නවද මගේ දෛනිකව සැෆ්රන් මට කොච්චරක් අවශ්‍යද කියලා සහ මම සැෆ්රන් විතරක් බීම පමණින් අර කියනා වූ අනිත් සියලු දේම ඒ කියන්නේ පෝෂණ කොටස් වල තියෙන පෝෂණ පදාර්ථ ඔබට සැෆ්රන් වලින් ලබා ගන්න බෑ. එහෙනම් අපේ අලුත්ම පැකට්ටුව හදන්න පුළුවන් නේද ડોක්ටර්? හොඳ සැෆ්රන් ප්‍රමාණය. දෙකක් කියනද? ඔය සැෆ්රන් කියන එක ඉතාලම අධික මිලයි. දැන් අද වෙළඳ පොලේ තියෙන සැෆ්රන් වර්ග ගත්ත උගාක්ම තියෙන ව්‍යාජ සැෆ්රන් වර්ග තමයි තියෙන්නේ. මොකද ඒවට එක එක ඩයි වර්ග එකතු කරලා සැෆ්රන් කියලා වෙළඳ පොලට හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඔබ ඉතාලම පරිස්සම් වෙනකොට සැෆ්රන් කියන එකක් ගන්නකොට හොඳම දේ ලබා ගන්නවා. ඉතින් විශේෂයෙන් අපි බයෝවිටා වගේ දෙයක් නිෂ්පාදනය කරන අපේ දේවල් වලට අපි බාල දේවල් ගේන්නේ නැහැ. මොකද අපේ මේ ප්‍රොඩක්ට් එකට අපි ඉතාලම හොඳම उदा विशेष ग्रीसी वगे रटल इराने वगे रटल मेकअप आनाने करें इतम अति मिले इन सब इत से समुद्र अंतर्गत परिपूर्ण आरक्षित අන්තර්ගත අන්තර්ගත වෙලා තියෙන නිසා තමයි අර කියනා වූ ඔබට ඒ සම ලබා ගන්නට පුළුවන් ඉතින් සැෆ්රන් විතරක් ලබා ගත්ත පමණින් ඔබට ওই කියන කිසි දෙයක් ලැබෙන්නේ නැහැ මොකද සැෆ්රන් උනත් දෛනිකව අවශ්‍ය කරන ප්‍රමාණය ඔබ දන්නවද මේ කොච්චරක් ප්‍රමාණයක් අපි ඒක පාවිච්චි කරන්න ඕනේද කියලා සහ ඒක ලබා ගත්ත පමණින් අර කියනා වූ සියලු ප්‍රශ්න වලට විසඳුම් ලැබෙන්නේ නැහැ ඉතින් සැෆ්රන් කියන්නේ ඔබේ ස්කින් එකට අවශ්‍ය කරන එක දෙයක් පමණයි අනිත් දේවල් එක එකතු වුනහම තමයි අර කියන රන්වන් පැහැති සම ලැබෙන ඉතින් ඔබ වග බලා ගන්න ඕනේ ඔබ පාවිච්චි කරන්නේ මොනවද සහායක ආරක්ෂිත බව කොහොමද සහ ඔබ වියදම් කරන ගානට ඔබට නිසි ප්‍රතිඵල ලැබෙනවද මේ කියන කාරණා ගැන මේ සැලකිලිමත් වුණොත් මං හිතන්නේ ඔබට හොඳ නිෂ්පාදනයක් එක එකතු වෙන්න පුළුවන් හොඳ අපි කතා බහ කරමින් ඉන්නේ බයෝටා නිෂ්පාදනය සම්බන්ධව මම හිතන්නේ නිරෝගිමත් රන්වන් පැති සමක් වෙනින් බයෝටා නිෂ්පාදනය කොහොමද උපකාර වෙන්නේ කියලා අපි කතා බහ කළේ ඉතින් ඔබටත් තව ගැටලු තිබෙනවා වෙන්නට පුළුවන් මේ සම්බන්ධව දැන කියා ගන්න 077 125 96 25 077 125 96 25 अभी संगीन सुधन मे कथा भाम्या निमा कर आराधना करना टीवी दिन संगीत देने